හොඳයි සුබ දවසක් වේවා සියලු දෙනාටම. අදත් මේ ඊටාම වටිනා කතාවක් තමයි මේ කියන්න යන්නේ. ඉතින් මේ මට දුරකථන ඇමතුම් වෙනවා මෙන්න මෙහෙම. මහත්මයා මේ මගේ ඇඟට මේ බඩට යම්සි දෙයක් දීලා තියෙනවා කියන එක. ඉතින් මට දේවාල දෙක තුනකින් කිව්වා මේ ඇත්තටම මේ බඩට මගේ දෙයක් දීලා තියෙනවද කියලා මට චුට්ටක් බලා ගන්න ඕනේ කියන දේ කියනවා. ඔන්න ඕකෙන් වැඩි හරියම මට කෝල්ස් එනවා. මෙහෙම මහත්තයා මෙහෙම බලා ගන්න පුළුවන්ද කියලා. නැත්තම් එනවා සමහරක් කෝල් එනවා මහත්මයා මට මෙහෙම බඩට දෙයක් දීලා තියෙනවා. මට ඒක කපා ගන්න මේ ඕනේ. කොහොමද මේ ඒක කරගන්නේ? කොහොමද ඒක කරගන්න ක්‍රමවේදය පොඩ්ඩක් මට කියන්න. ඔන්න වගේ කෝල්ස් එනවා. ඉතින් මම මේ ඇත්තටම කිව්වොත් මම මේ සම්බන්ධව මට මේ කතාවක් කියන්න හිතුනේ සමහරක් මිනිස්සුන්ට ඇත්තටම තියෙනවා විනාශකාරී දේවල් තවත් මිනිස්සෙක් විසින් සාමාන්‍යයෙන් සිත් ගැනීමකට ඒ කියන්නේ වශීයක් ඒ කියන්නේ තව ඒ කියන්නේ කාන්තාවකට හෝ අපි කියමු උදාහරණයක් කාන්තාවකට පිරිමි කෙනෙක් වශීයක් දෙනවා. එතකොට ඒ වශී මාලාවක් දෙන්නේ යම්සි විදිහට ඒ ගැහැණු කෙනා හෝ පිරිමි කෙනා හෝ ඒ වශී බන්ධනයේ දෙන ඒ කෙනාට නතු වෙලා එන්න. ඒ කියන්නේ ආකර්ෂණය වෙලා එන විදිහට. ඉතින් ඕක ඇඟට දේවල් දෙන්නේ සමහරක් අය ලේ දාලා දෙනවා. සමහරක් අය ඔය එක ඒවා රස කැවිලි වලට නම්මනම් කරලා ඉතින් කීක දාලා දෙනවා. සමහරක් ඒවා තියෙනවා ඇඟට දෙනවා මිනිස්සෙක් නැති කරන්න. ඒවා දෙන්නේ ක්‍රෝධ බන්ධන විදියට ඒවා දෙන්නේ. කියන්නේ මිනිස්සයා ඇඟට ඒ මිනිස්සයාගේ ඇඟට දෙන්නේ සමහරක් විට ඔය දෙනවා සොහොන් අලු දාලා. එතකොට යම්සි විදියට ලේ දාලා විනාශකාරී කටයුතු කරලා ඒකට විනාශකාරී දෘෂ්ටි බඳලා එහෙම දෙනවා. ඒ දෙන්නේ මිනිස්සුන්ව විනාශ කරන්න. ඒ මිනිස්සයාගේ ජීවිතේ බව විනාශ කරලා දාන්න. ඉතින් ඒ වගේ නොයෙකුත් අන්දමේ මේ ඇඟට දෙන දේවල් මම කියන්නේ. හොඳේ ඇඟට දෙන දේවල් සම්බන්ධව තමයි අද මම මේ කතා කරන්න යන්නේ. ඉතින් මෙහෙම දෙයක් කරනකොට ඒ දෙන හැම දෙයකටම යම්සි දිෂ්ටියක් ඔය දෙන අපි කියමුකෝ නිකන් උදාහරණයකට ගමු රස කැවිලියකට ලේ දාලා රස කැවිලි මොකට හරි පැන් රස දෙයකට ලේ ටිකක් දාලා ඒ ජීවම් කරලා දෙනවා. ඒ ලේ දාලා නිකන් උඩින් ලේ දාලා ලේ බින්දුවක් දාලා එහෙම ජීවම් කරලා මේ දෙනවා කියන්නේ එහෙම බෑ. ඒකට හොඳ වශී බන්ධන වලින් වශී මන්ත්‍ර වලින් ඒ වගේම දිෂ්ටි වලින් කමව තියෙනවා. මේ එක තියෙනවා. ඉතින් එක දිෂ්ටි මන්ත්‍ර තියෙනවා. ඒ වගේ මන්ත්‍ර වලින් හරියාකාර මේ දිෂ්ටිය ගෙන්නලා වෙලා ඒ දිෂ්ටියකට බන්ධලා තමයි ඒ දිෂ්ටියට අනක් දෙනවා. මෙන්න මේ කර්ණා මට සිද්ධ කරලා දෙන්න. එක වශයෙන් නම් මේ කාන්තාව මෙන්න මේ පිරිමියා වෙතට ගෙන්නලා දීමේ වගකීම ඔබ සතුයි කියලා ඒක එහෙම විදිහට කරනවා. කාල දිනව කානුත් දීලා ඒවයි කරනවා. ඉතින් මේ දේ දුන්නම් පස්සේ වෙන්නේ අර මිනිස්සයාට මේ දේ දැනගන්න වෙනවා කියමුක ඒ කාලයක් යනකොට ඒ මිනිස්සයාට මොකක් හරි සම්බන්ධව ඒ දේ දැනගන්නවා. ඉතින් මේකේ වෙන ක්‍රියාමාර්ගය ගැන නෙමෙයි මම මේ කතා කරන්නේ අද. මේක දුන්නම් පස්සේ මෙහෙම වෙන්නේ ඒ ගැන නෙමෙයි මම කතා කරන්නේ. මම කතා කරන්නේ මේ දෙයක් බඩට දුන්නොත් කවුගේ හරි බඩට විනාශකාරී දෙයක් දී තිබ්බොත් ඒක ඕන දේවාලයකින් හෝ පේන්න පුළුවන්, නොපෙනෙන්න කරන්න පුළුවන්, පේන්න කරන්න පුළුවන්. පෙනුනොත් ඒ පෙනුණු දේවාලෙට හෝ මේ දේ තියෙනවා කියලා ඒ කුසට දීපු මිනිස්සයාගේ බඩේ විනේ තියෙන මිනිස්සයාට මේ දේ පෙන්වන්නේ කොහොමද අපි? දැන් මෙහෙමයි. දේවාලයක් කරන දැන් අපි දේවාල කරුවන් වශයෙන් අපි දේවාලයක් කරන දෙවියන්ගේ බැතිමතුන් වශයෙන් අපිට අපේ තියෙන ශාස්ත්‍රය අනුව අපිට තියෙන්නේ මිනිස්සුන්ට ඔයගේ গুপ্তමය කටයුතු. ඒ කියන්නේ විනාශකාරී දේවල්, গুপ্ত සම්බන්ධ විනාශකාරී කටයුතු ඉවත් කර දාලා මිනිස්සුන්ව සූපත් කිරීම. අපිත් හරියට සාමාන්‍යයෙන් අර වෛද්‍ය විද්‍යාවේ ඉන්න වෛද්‍යවරු වගේ තමයි. ඉතින් වෛද්‍ය විද්‍යාව කරන වෛද්‍යවරු තමයි මොන හරි උන්ට හෙම්බිරිස්සාට මේ හිතක් දෙලා මනස සුව කරන. අපිත් මේ භූත විද්‍යාව වෛද්‍යවරු තමයි භූත වෛද්‍යවරු කියලා සාමාන්‍යයෙන් සිංහලෙන් කියන්නේ භූත වෛද්‍යවරු කියලානේ. ඉතින් ඒ වගේ තමයි අපිත් මේ මිනිස්සුන් ලෙඩක් වුණා මේ මිනිස්සුන්ගේ ඒ සම්බන්ධය මේ පැත්තේ গুপ্ত පැත්තෙන් තියෙන ලෙඩ දුක බලලා ඒවා අයින් කරලා දාලා මිනිස්සයාට සෙත් සාන්තිය වාසනාව දක්වලා දෙනවා. ඉතින් ඒ වගේ දෙයක් මිනිස්සෙගේ කුසට දීලා දෙනවා කිව්වොත් ඒ කිව් සැනින් ඔයාලා විශ්වාස කරන්න යන්න එපා. මොකද 90%ක්ම මිනිස්සුන්ට යන දේවාල වලින් මේ දවස්වල වැඩ හොයනවා.
ඒ දේවාලවල වැඩ හොයනවා. මොකද සමහර දේවාල තියෙනවා 7 වැදිලා වගේ. සමහර දේවාල තියෙනවා හොඳට වැඩ කරගෙන යනවා ඉන්නවා. ඔය සමහර දේවාල තියෙනවා සාමාන්‍යයෙන් වැඩ එනවා වැඩ නැහැ. එක කාලයකට එනවා එක කාලයකට නැහැ. ඉතින් සමහර මිනිස්සෙක් ඕකට දේවාලයකට આવොත් ඒ මිනිස්සුව රටේ තියෙන දේවල් හරින් පටලවලා හරි මොකක් හරි කියලා හරි මේ ඒ මිනිස්සයව දේවාලය තුල රඳවගෙන වැඩක් කරගන්න බලනවා. ඒක දැන් මේ කාලේ වෙනකොට යනවා ගොඩාක් අය මට මේ මම බය නැහැ කතා කරන්න කොටින්ම. මොකද බය නැත්තේ මම කිසිම දේවාලයකට මම නමක් කියලා මෙහෙම කරන්නේ නැහැ. හොඳ දේවාලත් ඉන්නවා. ඒ වගේම හැම අංශයකම හොඳ අයත් ඉන්නවා නරක අයත් ඉන්නවා. වෛද්‍ය විද්‍යාවෙත් හොඳ වෛද්‍යවරු ඉන්නවා නරක වෛද්‍යවරු. ඒ වගේ තමයි හැම අංශයකම ඉන්නවා. ඉතින් අපිට ඒව වැදගත් නැහැ. ඉතින් මම මේ කතා කරන්න යන්නේ මේ වගේ දෙයක් තිබ්බොත් ඒ කියවසනින් පමණින් මේ ඒව කපන්න කොටන්න කියයි මෙහෙම ඔයාගේ බඩේ දෙයක් තියෙනවා ඒක අපි ඉවත් කරන්න ඕනේ නැතු ඔයාට ලෙඩ වෙනවා ඔයාගේ ඔය දැන් ඔයාට පේන්නේ නැතුණාම ඔයාට දැන් තේරෙන්නේ නැතු වගේ තිබ්බට ඔයාට ඇඟ ඇතුලෙන් ඔයා දි รา පත් වෙනවා එහෙම කියලා බය කරලා මිනිස්සුන් රුපියල් 25000 30000 40000 50000 ඔම කියලා දැන් කපා ගන්නවා ඒක නෙමෙයි යම්සි දෙයක් යම්සි බලවේගයක් දිෂ්ටි කරලා හෝ බල කරලා හෝ යම්සි කෙනෙක්ගේ ඇඟට ඇතුළට ඒක දීලා තියෙනවා ඒ දේ ඒ මිනිස්සයාට මෙහෙම දෙයක් තියෙනවා කියන එක පෙන්눔 කිරීමට ඒ ඉන්නා වූ ඇදුරු මහත්තයාට පුළුවන් විය යුතුයි එහෙම බැහැ කිව්වොත් කටින් කියන වචනයට විතරක් මිනිස්සයා විශ්වාස කරන්න යන්න එපා. කටින් කියන දෙයට ඕන කෙනෙක්ට කියන්න පුළුවන්. හැබැයි එහෙම දෙයක් විනාශකාරී දෙයක් තියෙනවා නම් ඒක ඔප්පු කිරීමට ඔහු සතු ප්‍රබල බලය තිබිය යුතුයි. එහෙම ප්‍රබල බලයක් නැතුව කිව් සැනින් ඒක මෙහෙමයි ඒක කැපන්න ඕනේ කැපුවොත් තමයි අයින් එන්නේ එහෙම බෑ. දැන් සාමාන්‍යයෙන් මම කරන ක්‍රමවේදය මම කියන්නම්. මම නම් කරන්නේ ඔහම කිව්වට ඔය කියන මගේ කෝල්ස් තියෙන දුරකථන ඇමතුම් වෙනවා. ඒ වලට ඉතින් ගොඩාක් කට්ටිය කතා කරලා මේ ගොඩාක් කැට තියෙන මේ බඩට දීපු දේවල් සම්බන්ධව. මෙහෙම මිනිස්සු ගොඩාක් ඉන්නවා. ඒ මිනිස්සු අසමනලා මයෙන් අහනවා ඉතින් මෙහෙමයි. ඒකට අහනවා නෙමෙයිද මහත්තයා මෙහෙමයි මේ දේ මෙහෙම කරගන්න පුළුවන්ද? මෙහෙම දෙයක් තියෙනවලු මට මෙන්න මේ දේවල් වලින් කොමං කෝ හරි. තියෙනවා නම් ෆෝන් එකකින් ඒක බලන්න බෑ. ඔබතුමිය හරි ඔබතුමා හරි කරුණා කරලා එන්න මගේ දේවාලට මම එතනදී පරීක්ෂාවක් කරනවා. ඒ පරීක්ෂාවේදී මම ඔබතුමියට දැනගන්න ලැබෙයි මේ දේ තියෙනවද නැද්ද කියන දේ. මොකද මම දැනගෙන මම බොරුවට මම කිව්වොත් ඒක මමත් අර නිකන් මේ අනිත් දේවාල කරුවන් කිව්වා වගේ වචන කිව්වා වගේ වෙනවනේ. එහෙම බෑ. මම දැනගන්න ඕනේ සහ මෙහෙමයි. මම මෙතන මම කියන්නේ මම තමයි මේ ශාස්ත්‍රය ප්‍රගුණ කරපු කෙනා කියලා. එහෙම නෑ. මේ ශාස්ත්‍රය අපිට වඩා මේ ශාස්ත්‍රය විල මහා විශාල ශාස්ත්‍රයක් මේක මහා ගැඹුරු ශාස්ත්‍රයක් මේ ශාස්ත්‍රයේ ඉහළින් ඉන්න කොට්ටාස ඉන්නවා. ඒගොල්ලෝ සැඟවිලා ඉන්නේ. ඒ කොට්ටාස මේ නිකම් බොරුවට කෑ ගහගෙන එළියට පෑගෙන එහෙම ඉන්නේ. ඒ කොට්ටාස ඉන්නවා. එක මෑණිවරු ඉන්නවා. එක ඉන්නවා මේ ගොඩාක් කට්ටිය ඉන්නවා. මම දැකලා තියෙනවා ගොඩාක් ඔය මෑණිවරු කියලා කට්ටිය ඉන්නවා. ඒගොල්ලෝ ගොඩාක් එහෙම ශක්තියක් තියෙන කට්ටිය. ඒගොල්ලන්ට පෙන්눔 කරන්න පුළුවන් මේ මිනිස්සයන්ට අවුස්සලා ඒ විනේ අවුස්සලා පෙන්눔 කරන්න පුළුවන්. අන්න එහෙමයි වැඩ කියලා කියන්නේ. නැතුව මේ නිකන් කට වචනෙට මෙහෙම තියෙනවා කියන දෙයට විතරක් කපන සීමා වෙන්න එපා ඔයගොල්ලෝ. ඔයාට උනත් ලෙඩක් තියෙනවා නම් ඒ ලෙඩේ ඔයාට දැනෙන්න එපා මොකද්ද කියලා. නැද්ද? ඒ ලෙඩේ දැනුනොත් තමයි ඔයා ડોක්ටර් කෙනෙක් ගාවට ගිහලා බෙහෙත් ගන්නෙ. දැන් මේ වලදී එහෙම නැහැ. මේ වලදී ඔයාට ඒ ලෙඩ ඔයාට දීපු විනාශකාරී දේවල් වලට ලෙඩ හැදෙන්නේ පසු කාලීනව. එතකොට මේකෙදි වෙන්නේ ඇඟ ඇතුලේ තියෙන දේ ඇඟට අල්ලන්න කලින් ලේවල්ට අල්ලන්න කලින් ඒක අපි ඉවත් කරගන්න ඕනේ. නැති වුණොත් ඕගොල්ලෝ දැකලා ඇති සමහරක් අය ඉන්න මේව විශ්වාස කරන සමහරක් අය ඉන්න මේව විශ්වාස නොකරන අය. මම කතා කරන්නේ මේක විශ්වාස කරන කට්ටිය කොටාසෙට. විශ්වාස නොකරන කොටාස වලට නම් මම කතා කරන්න යන්නේ නැහැ. ඒගොල්ලෝ කොහොමද විශ්වාස කරන්නේ නැහැනේ මේවා. ඉතින් ඒ හින්දා මේවා හරියට මේක පෙන්눔 කරන්න ඕනේ. මම සාමාන්‍යයෙන් මම නම් කරන්නේ ඒ ආතුරයව මම කියනවා වාට හරි ඔබතුමා ඔබතුමිය හෝ එන්න එහෙනම් මගේ දේවල්ට එන්න. දේවල්ට ඇවිල්ලා අපි එතනදී අපි කරමු වින පරීක්ෂාවක් කියලා එකක් තියෙනවා. මේ බඩේ දිනුණු දේවල් වලට මම කියනට වඩා එයාටම පෙන්눔 කරලා දෙන එක. වින පරීක්ෂාවක් තියෙනවා. යම්සි දෙයක් විනාශකාරී බලවේගයක් කුස තුල තමාගේ බඩ තුල තැම්පත් වෙලා ඉන්නවනම් ඒ දේ
අවුස්සන්න පුළුවන්. මොකද ඒ දේ අවුස්සන්න බැරි වෙන්න තමයි යා තැම්පත් වෙලා ඉන්නේ. හිමීට තමයි යාගේ ක්‍රියාකාරීත්වය පටන් ගන්න. හැබැයි අපි කරන වැඩෙන් යාගේ ක්‍රියාකාරීත්වය නැති කරලා ඒක අවුස්සලා ගන්නවා ඒ ඉන්නේ දිස්ත්‍රියට ඉන්න බැරි වෙන්න. ඒකට කරන්න ඕනේ. ඒකට යම්සි ක්‍රමවේද වගේක් තියෙනවා. ඉතින් ඒ දේ කරාට පස්සේ ඉන්න බැරිව අවුස්සලා යනවා. එතකොට මං කියන්නේ මට එක බුලත් කොලයක් අරන් එන්න. එක බුලත් කොලයයි මම යම්සි මුදලක් ගන්නවා මේ වින පරීක්ෂාවට. මෙහෙමයි මම රුපියල් 1500ක් ගන්නවා මම ඒ වින පරීක්ෂාව සඳහා. ඉතින් ඒ වින පරීක්ෂාව සඳහා ඒ 1500 මුදලත් රැගෙන පන්දුවත් රැගෙන එන්න කියලා මම බුලත් කොලේ අරන් ආව බුලත් කොලේට එයාටම බුලත් කොල අරන් එන්නත් කියනවා. මොකද මේ මාගාව තියෙන බුලත් කොලවල යම්සි ඔය දැන් මෙහෙමයි මිනිස්සු එක එක දේවල් හිතනමනේ. මේ මෙයා ගාව තිබ්බ බුලත් කොලේ මෙයා එනකොට මොන හරි අපිට මේ ජීවම් කරලා තියෙන්නේ සමහරක් විට මේ ඒකයි මේ අපේ බඩ මෙහෙම උනේ කියලා එහෙම හිතන කොටසක් ඉන්නවනේ මිනිස්සු. ඒ හින්දා මං කියන්නේ තමන්ම කොහෙන් හරි කඩේකින් අරන් ඇවිල්ලා තමන් ඉස්සරහම තමයි මං ඒකට පොල් තෙල් චුට්ටක් හරි නැත්නම් තමන්ට හරි පොල් තෙල් ටිකක් හරි ගේන්න කියනවා. මම කොහොමත් එන අයට ඔය පොල් තෙල් හඳුන් කුරු ටිකක් අරන් එන්න කියනවා. මේ මොකද අපේ විහාරයේ තියෙනවා අපේ ඉතින් බෝධිය තියෙනවා. ඒ වලට මල පහනක් පූජා කරලා දෙවියන්ට පහනක් පූජා කරන. ඉතින් ඒ අරන් එන පොල් තෙල් බින්දුවක් මම ඒ වෙලේම අරගෙන යාගේ ඉස්සරහා පුලත් කොලේ දාලා මම මගේ මන්ත්‍රයක් තියෙන. ඒ මන්ත්‍රයෙන් මං ජීවම් කරන්න පටන් ගන්න. ඉතින් ජීවම් කරගෙන උනාට පස්සේ මං ඒ ළමයා මං අහනවා වාගේ මේ බඩ ප්‍රදේශය හරිය මං මේ සම්බන්ධයෙන් මං කාන්තාවන් තමයි ගොඩක් ඉන්නේ මේ බඩට දීපු දේවල් වලට. ඒ කාන්තාවන්ට මං කියලා තියෙන කාන්තාවන් වෙනවා නම් ඔය බඩ සම්බන්ධව දේවල් නේ. එතකොට ඒ බුලත් කොලේ බඩට තියන්න ඕනේ. එතකොට ඒ කාන්තාවක් විතරක් තනියම આવොත් ඒක මට හොඳ නැහැ. ඒ කාන්තාවටත් හොඳ නැති වෙන්න පුළුවන්. මොකද හොඳ නැති වෙන්න පුළුවන් මේ සමාජයේ එක මිනිස්සු ඉන්න එක විදියට අර හිතන පතන විදිය වෙනස්නේ. ඒ හින්දා මං කාන්තාවක් එනකොට මං සාමාන්‍යයෙන් කියනවා තවත් කෙනෙක් එක්ක එන්න කියලා. ඒතොර ආරක්ෂාවට හරි කෙනෙක් එක්ක එන්න කියලා. මොකද මේ දැන් අද කාලේ දේවාල වල සිදුවෙන දේවල් එක මම කියන්නේ නැතුව මේ දැන් අපි වුණත් බඩට දෙයක් දීලා තියෙනවා නම් ඒ බඩේ තියෙන දේ බලා ගන්න නම් ඒක බඩට අපි බුලත් කොලේ තියන්න ඕනේ. ඉතින් තියලා තියන්න ඕනේ. තියනකොට එතන තව කෙනෙක් ඉන්න ඕනේ. නැතුව ඒ කාන්තාවයි දේවාලයට ඉන්නේ සමහරක් වෙලාවට මං විතරක් වෙන්න බෑ. අනිත් කට්ටිය හිටියොත් ප්‍රශ්නයක් නැහැ. තවත් මගේ ගුරු මේ තව මාත් එක්ක වැඩ කරන මගේ ඉගෙන ගන්න ඒගොල්ලෝ දෙන්නෙක් තුනෙක් ඉන්නවා. ඉතින් ඒගොල්ලෝ හිටියොත් ප්‍රශ්නයක් නැහැ. නැත්තම් මං කියන්නේ ඒගොල්ලෝ නැති වෙලා තනි වගේ ආවොත් ගැටලුවක් හරි. අපිට ඒ කතාව දාලා නැහැ. ඒකත් චුට්ටක් ඔළුවේ තියාගන්න. එහෙම ආවට පස්සේ මං කරන්නට ජීවම් කරලා ඉවරලා එතන බඩේ තියෙනවා. තිබ්බට පස්සේ ඔයාගේ කුස තුල යම්සි විනාශකාරී දෙයක් බලවේගයක් දීපු දෙයක යම්සි පොඩි අංශු මාත්‍රයක් හෝ තිබ්බොත් ඒ තියෙන දේෙන් ඔයාගේ තියෙන ස්ථානේ කැක්කුම් කරන්න පටන් ගන්නවා. නැත්තම් ඔයාගේ මං තියපු බුලත් කොලේ බුලත රත් වෙන්න පටන් ගන්නවා. මෙන්න මේකයි මිනිස්සයාට මට පෙන්වන්න ඕනේ. සාමාන්‍යයෙන් බුලත් කොලයක් බඩේ තියාගත්තා කියලා බුලත් කොලේ රත් වෙන්නේ නැහැ. බුලත් කොලේ රත් වෙන්නේ හෝ කැක්කුම් කරන්නේ මා කරන ඒ මන්ත්‍ර ඒ කියන්නේ ඒ තියෙන ওই දිෂ්ටිමාලා අවුස්සන මන්ත්‍රයක් තියෙනවා. ඉතින් ඒ දිෂ්ටි කොට අවුස්සන වැඩක් ඕක වෙන්නේ. අවුස්සලා කියන්නේ මේක තියෙනවා කියලා පෙන්වන්න එපා. මොකද මේවා හැංගිලානේ තියෙන්නේ. මේවා මේ එළියට එන්න නිතර මනුස්සයට පේන කැක්කුම් කරලා එළියට එනේව නෙමෙයි. එහෙම ඒවත් තියෙන හොඳේ නැහැ කියන්නේ. හැමදාම හවස 6ට දවල් 12ට බඩ රිදෙන්න රම් පෙල්ලලා කැක්කුම් කරලා ඒවත් තියෙනවා. සමහරක් ඒවා දෙන හීන් සීරුවේ වැඩේ වෙන්නේ ඇතුළේ ඉන්න කෙනා. එහෙම දේවල් තියෙනවා. හොඳේ. ඉතින් එහෙම දේවල් කරන්න ඉතින් අර තියෙන දිෂ්ටි අවුස්සන්න එපා. ඒකට තව බලවේගයක් ඒ දිෂ්ටිය හා ඒ කිරණ එල්ල කරන්න ඕනේ. ඒ කිරණ ශක්තිය ඒ දිෂ්ටියට එල්ල කරන්න. ඒක තමයි විශ්සලා එන්නේ. එතකොට තමයි අතන අර යා ඉන්න තැම්පත් වෙලා තියෙන මුල් ස්ථානේ කියන්නේ අර ඇඟට දීපු දේ කුස අපි කාපු දේ ගිහිල්ලා කෙලිම තැම්පත් වුණු ස්ථානේ තමයි එන්නේ. එතන තමයි පොඩ්ඩක් කැක්කුම් එන්න පටන් ගන්නවා. මහා කැක්කුමක් නෙමේ. සාමාන්‍ය විදිහට මට දැනෙන්න හොඳට ටිකක් කැක්කුම් වෙනවා. නැත්තම් වෙන්නේ සමහරක් යට මෙහෙම වෙනවා. බුලත් කොලේ රත් වෙනවා. ඒ තියන් ඉන්න ප්‍රදේශයේ වට පේනවා බුලත් කොලේ ගිනියම් වෙනවා. සාමාන්‍යයෙන් බුලත් කොලයක් නිකන් තියලා බලන්න බඩට
සාමාන්‍යයෙන් ටිකක් වෙලා චුට්ටක් වෙලා තියන් ඉන්න බුලත් කොලේ රත් වෙනවද කියලා බලන්න ඕගොල්ලෝ ගෙදර ඉඳන් ඔන්න ඔය දේ කරන සමහරක් අය කියලා බුලත් කොලේ ටිකක් වෙලා අල්ලන් ඉනකොට රත් වෙනවනේ කොහොමද කියලා මේ ඇඟේ උෂ්ණ වැඩිලා නෑ එහෙම වෙන්නේ නෑ ඕගොල්ලෝ මම මේ කියන දේ ඕගොල්ලෝ ගෙදර ඉඳන් අත්දැක බලන්න පුළුවන් ඕන නම් බුලත් කොලේ නිකන් වා තියෙන බලන්න පොල් තෙල් චුට්ටකුත් ඕනනම් ගාලා තියලා බලන්න බුලත් කොලේ එහෙම ඇඟ ඇතුලේ තිබ්බම රත් වෙනවද කියලා නෑ බුලත් කොලේ සීතලයි බුලත් කොලේ රත් වීමක් වෙන්නේ නෑ ඒ රත් වීමක් මගෙන් පෙන්눔 කරන්නේ කැක්කුමක් හෝ රත් වීමක් මගෙන් පෙන්눔 කරන්නේ මේ ආතුරයි බඩේ යම්සි දෙයක් විනාශකාරී දෙයක් තියෙනවා කියන එක තමයි ඒ ආතුරයට අපි පෙන්눔 කරලා දෙන්නේ. මොකද ඒක අපි දැනගත්තට වැඩක් නැහැ. එයාට පෙන්눔 කරන්නේ ඔන්න ඔය ක්‍රමවේදයෙන්. ඔය ක්‍රමවේදේ හරියට කරනවා නම් කිසි ගැටලුවක් නැහැ. ඒකට දන්නවා එයාත් දන්නවා මෙහෙම උනේ මෙහෙම දෙයක් හින්දා. එතකොට අපි බලනවා. එතකොට එයාට ඔය වගේ දේවල් වුණාට පස්සේ පොඩි දේවල් දිනන රැයට නිින්ද යන්නේ නැති ගති. මහා පාන්දර හැරෙන ගැස්සෙන ගති. එක්කෝ දැන් අපි කියමු කාම වශයක් ගහලා තියෙනවා නම් ඕක හරියාකාරව සිහිනින් ඒ වශය කරපු කෙනා සිහිනෙන් නැත්තම් ඒ වශය දීපු කෙනා සිහිනෙන් එකට ලිංගිකව ආශ්‍රය කරනවා සිහිනෙන් පේනවා නැත්තම් එක මිනිස්සුත් එක්ක පිරිමිත් එක්ක ගෑනු ගෑනට දුන්නා එක පිරිමිත් එක්ක ලිංගිකව ආශ්‍රය වෙනවා ආශ්‍රය කරනවා ඒ වගේ දේවල් පේනවා ඉතින් එහෙම දේවල් තමයි මේ වගේ බුලත් කොලේ තියලා පෙන්눔 කරන්නේ මේවා මේ අවුස්සන්න බැරි ඒවා හොඳේ මේවා මේ හිමීට ලාවට බඩ ඇතුළේ ඉඳගෙන සිද්ධ කරගෙන යනවා. තමාගේ චිත්ත මුණ්ඩේ ඥාන මුණ්ඩේ වෙනස් කරමින් තමාගේ සිතුවිලි වෙනස් කරමින් තමාව අර පැත්තට යොමු කරන ඒවා තමයි මේ. ඉතින් මේ සම්බන්ධව තමයි මට මේ කතාව කියන්න ඕනේ. කිසිම දේවාලයකට ගිහිල්ලා මෙහෙම දෙයක් තියෙනකොත් කියන්න බය නැතුව හරි කප් මහත්තයා මට මෙහෙම දෙයක් තියෙනවා නම් මට ඒ දේ පෙන්눔 කර පෙන්නන්න. මොකද විනාශකාරී දෙයක් බඩ ඇතුලේ තියෙනවා නම් ඒ දේ මට අවශ්‍යලා පෙන්නන්න. එහෙම කරන්න. එහෙම කියන්න. එහෙම කරන්න. එහෙම කියන්න පුළුවන් නම් එහෙම ඒ කියන දේ ඒ අදුරු ශක්තිය මහත්යට හෝ මහත්මියට හෝ කරන්න පුළුවන් නම් අන්න එතන තමයි හොඳම මං කිව්වා වගේ කලින් මේ දැම්මා වගේ හොඳම හපන ඉන්නේ හොඳම වැඩකාරයා ඉන්නේ එතන තමයි. මොකද එහෙම කරන්න ඕනේ නැතුව මේ කටින් කියනවා වගේ මේ කටින් කියලා වෙලා මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. ඔයාගේ උක අයින් කරන්න කියලා කිව්වට කටින් කොට එහෙම කරන්න යන්න එපා. සමහර මිනිස්සුන්ගේ වින පරීක්ෂා කරාම මම මේ මිනිස්සු ඉන්නේ බඩේ දෙයක් තියෙනවා කියලා. සමහරක් විට ආවට පස්සේ මෙලෝ දෙයක් බඩේ නැහැ. ඒ මිනිස්සුන්ව බොරුවට රවට්ටලා මෙහෙම කරලා තියෙනවා. මං ඉතින් කරන්න වැඩේ මොකක්ද දන්නවද? එහෙම ආම්පස් මේ මිනිස්සුන්ගේ සිත තැන් වලින් කියලා සමහර තැන් වලින් කියන මෙන්න මෙහිමයි වාට මෙහෙම වුණොත් මෙහෙම වෙනවා වාව දැන් ලෙඩ වෙනවා එහෙම වුණාන් පස්සේ මේ මනුස්සයා මානසිකව වැටෙනවා සමහර මිනිස්සු ඉන්නවා තරුණ ඔය අම්මලා තාත්තලා එහෙම ඉන්නවා තමයි ළමයි ඉන්නවා ළමයි තමයි කුඩා වයසේ ළමයි. ඉතින් එහෙම දෙයක් තියෙනවා කොහම ඒ අර ඉන්න දේවල් කරුවෝ විසින් බය කරනවානේ බය කිරීමක් කරනවා. ඔයාට මෙහෙම වුණොත් මෙහෙම දෙයක් වෙනවා එක්තෙන් වෙනවා ඔයා ලෙඩ වෙනවා කොහොමද ඔයාලා ජීවිතේ ඉදිරියට ගෙනන් යන්නේ ළමයි ඉන්නවා. එහෙම කිව්වන් පස්සේ ළමයි ගැන හිතලා අම්මලා තාත්තලා ගොඩාක් මානසික වැටෙනවා. මට මෙහෙම දෙයක් කරලා තියෙනව නේදෝ කියන දේ වැටෙනවා. එහෙම වුණාන් පස්සේ මේ මනුස්සයා මානසික වැටුණාට පස්සේ ලෙඩ වෙන්න පටන් ගන්නවා. නේ නිකුණුත් ලෙඩ වෙන්න පටන් ගන්නවා. ඉතින් ඒ දේවල් මම සාමාන්‍යයෙන් කරන්නේ එහෙම ආවට පස්සේ මං කියන්නේ අම්මා කිසිම දෙයක් එහෙම නැහැ අම්මා කතා කරන එක එන්න කෙනාට මං කතා කරලා කියන්නේ කිසිම දෙයක් එහෙම නැහැ බය වෙන්න එපා මෙන්න මේ පැන් එකක් දෙනවා මං ඒ වෙලෙන් වතුර එකක් දෙනවා හදලා මෙන්න මේක බොන්න කියලා වෙලා දීලා මම මේ පැන් එකෙන් දෙනවා මෙතනින් යාට වට කිසිම දෙයක් නැහැ නැත්නම් මටත් බොරුවට ඕන කපලා කරලා සල්ලි ගන්න පුළුවන් මගේ මේ සුරාරණ දේවාලය කියන්නේ මම මාගේ මේ දේවල් මාලිගාව තියෙන්නේ මොරටුවේ. ඉතින් මේ මොරටුවේ තියෙන මාගේ දේවල් මාලිගාව තුළ කිසිදු විදිහට වංචාවක් බොරුවක් මිතුවක් කාට මම සිදු කරලත් නැහැ සිදු වෙන්නෙත් නැහැ. ඉතින් ඒ හින්දා මම මේ කියන්නේ මේ වංචාව වෙන එකක්. මේ මිනිස්සුන්ට කතා කරලා කියන එක තමයි මම උගලන්ටත් මම මේ කිව්වේ. එක පාට කිව්ව සැනින් කපන්න කොටන්න යන්න නම් එපා බොරුවට දෙහි අහු වලට පොහු වලට ඒ සල්ලිත් විදන් කරලා අතිනුත් ගානක් දීලා තව පඬුත් දීලා බුදු පූජා දීලා විනාශකාරී ඔයාගේ ජීවිතේ සමහරක් කැට මෙහෙම සමහරක් මිනිස්සුන්ට තියෙනවා තමා සමහරක් අය ඉන්න ගොඩාක් පින් ශක්තිය වැඩි මිනිස්සු. ඉතින් මේ මිනිස්සු භාවනාව ආදී කරලා පින්පෙත් කරලා ඒගොල්ලෝගේ මේ ඕරා එක එහෙම වැඩි කරගෙන ඉන්නවා. ඔයා දන්නවද මේ දෙහි කපනකොට ඒ තියෙනේ ශක්තිමාලා අඩුවීමක් වෙනවා කියලා. අන්න ඒ වගේ දේවුත් වෙනවා. හොඳේ ඒ සම්බන්ධව මම වීඩියෝ එකක් ගේන්න දැන්ට මම මේ වීඩියෝ එක ගෙනාවේ මේ සම්බන්ධව. ඉතින් මොනම හේතුවක් මතවත් ඔය බලට විනයක් තියෙනවා කිව් සැනින් ඒ දේ අයින් කරන්න යන්න වැඩ වරද්ද ගන්න එපා. මුලින්ම කියන්නේ මට එහෙම දෙයක් තියෙනවා මගේ මේ දේ අවශ්‍යලා පෙන්නන්න. අවශ්‍යලා පෙන්නලා මට මේ දේ බඩේ තැම්පත් වෙලා තියෙනවා කියලා පෙන්눔 කරන්න එපා.
සාමාන්‍යයෙන් අපේ දැන් අපිට වෛද්‍ය විද්‍යාව උනත් නොපෙනෙන දේ බලාගන්නේ අපි එක්ස්රේ මාර්ගයෙන්නේ. එක්ස්රේ එකකින් ගත්තොත් තමයි අපිට දැන් අපේ තියෙන හස්තියක් මොකක් හරි කැඩලාද බිඳිලාද කෙටිලාද මොනවද වෙලාද කියලා බලාගන්නේ අපි එක්ස්රේ එකක් අරගෙන එහෙමනේ. ඒත් ડોක්ටර්ට අතින් ඇල්ලුවට කියන්න බෑනේ. එයාත් වැඩි විශ්වාසය තමයි එක්ස්රේ කරන්නේ. ඉතින් අන්න ඒ වගේ එක්ස්රේ එකක් කියලා හිතන්න මා මේ කරන ජීවම. ඒ කියන්නේ නොපෙනෙන දේ හරියට පෙන්눔 කරලා හරියට මේක පැහැදිලි කරගන්න මෙහෙම දෙයක් තියෙනවා කියන දේ තමයි පෙන්눔 කරන්නේ. නැත්තම් නැහැ. එහෙම තමයි වෙන්නේ. ඉතින් බොරුවට සල්ලි වියදම් කරන්න යන්න එපා. ඉතින් මේ කතාව මම මේ ටක් ගාලා දැම්මේ මේ ඉක්මනට මම මේ කතාව කිව්වේ මේ මොකද මේ මට ගොඩක් දෙනෙක් කෝල් කරලා කියනවා මෙහෙම සමහරක් අයගේ එහෙම බැලුවම නෑ, සමහරක් අයගේ නම් තියෙනවා, සමහරක් අයගේ නම් එහෙම බැලුවම නෑ. ඉතින් ඒ නැති අය මම ඒ විදිහට කියලා ඉතින් ජවනවා මන් දන්නේ නැහැ. ඒගොල්ලෝ මෙහෙන් ගියාට තව තැනකට ගිහලා ඒ දේ අයින් කරගන්න උත්සාහ කරනවද කියලා අයින් කරගන්න තියෙන දෙයක් නැහැ. ඉතින් ඒගොල්ලෝන්ගේ අර හිතේ තියෙන දේ වෙනස් කරන්න බෑනේ. ඉතින් ඒ හින්දා මේ තමයි මම ගොඩාක් දැම්මේ කිසිම කෙනෙක් රැවටෙන්න යන්න එපා. යන කෙනාට කියන්න හරියාකර ඔයා බය වෙන්න එපා. ඔය දේවාල වලට ගියා කියලා දේවාල වලින් මේ ඔයාට කතා කරා කියලා ඔයාට අනම්මනම් මොකොත් කරන්නේ නැහැ. හරියට තමන්ගේ දේ දැනගන්න, තමන්ට මොකක්ද තියෙන එක දැනගෙන විතරක් වැඩ කටයුතු කරන්න. නැත්තම් කිසි දෙයක් කරන්න යන්න එපා. ඉතින් මට ඒ සම්බන්ධව තමයි මට මේ කතාව ඉක්මනට මට කියන්න හිතුනේ. ඉතින් මේ මට මේ ගොඩාක් දුරකථන ඇමතුම් ඉන්නේ ඒ සම්බන්ධව හින්දා. ඉතින් මේ කතාවත් මට හිතුණා ඕගොල්ලෝ මගේ Facebook ගිණුමෙත් ඉන්නවා මෙහෙම අහන කට්ටිය. ඉතින් ඒගොල්ලන්ටත් එක දැනගන්න තමයි මේ කතාව දැම්මේ. ඉතින් මේකේ වැදගත් දෙයක් තියෙනවා නම් මේ වැදගත් දේ ඔයා ගන්න අරගෙන හරියාකාරව නිසියානුකූලව වැඩ කටයුතු කරගන්න කියලා මම ඉල්ලා සිටිනවා. ඉතින් එහෙනම් ඔයාලා සම සියලු දෙනාටම ස්තුතියි. එහෙනම් ගම්බාර සිද්ධ ශූන්‍යන් දේව හඳුරගේ පිහිට සියලු දෙනාටම මීට වඩා තවත් කතා මාලාවක් මා රැගෙන එන්න. එතකන් ඔයාලන්ට සුබ දවසක්.